රැස්වීමක් ලබා දුන්න මට පුළුවන්. අවශ්‍ය වූ විට අවස්ථාව කියලා කාලයක් ගත වුණා. තාපසතුමා මේ හතර දෙනාම සංචාරය කරමින් සිටියේ. තාපසතුමා ඇඟ පියා එය දුටු බුද්ධ රජ මෙසේ සිතුවා. මේ තාපසයා මා ළඟ වැඳලා කතා බිබී සැප ගන්නේ. ඒ අතරේ මට කළ සංග්‍රහ අනික් අයට කීවොත් ඒක මට නපුරට හිතේවි. වහාම මේවා පිණිස ගසා ප්‍රයෝජන තිබේ. ඒත් මේ අසත්පුරුෂයෙකු ගොඩගෙන මා හට මේ වේදනාව මරණයට පත් කර පෙළකින් පහළට ඇද දැමුවා. ඉන්පසු කොහොමද දන්නවද? ඇඟ වාට රන් නැග සුගතිගාමී වුණා. පුංචි දුවලා පුතාලා දන්නවද? යහපත් ගති ගුණ වැඩිය යුතු බවත් කළ ගුණ සැලකීම උතුම් ගුණයක් බවත්..